අලුත් දවසක් උදා වෙලා. අලුත් දවසක් කියන්නේ ජීවිතේට අලුත් පාඩම් බොහොමයක් ඉගෙන ගන්න හැකියාවක් ලැබෙනවා කියන එක. මේ අපි කතා කරන්නේ අලුත් හෝරාවක. මේ හෝරාවෙදිත් ජීවිතේ බොහෝ දේවල් වෙනස් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඔන්න එහෙනම් ජීවිතේ අලුත් හෝරාවක් පුරාට සතුටින් ඉන්න පිරිසක් අපි සතුටින් තියන්න සූදානම්. ඒ තමයි ගලිගමුව ජාතික යෝන් සේනාංක පුහුණු මධ්‍යස්ථානයේදී. කතා කරන්න බොහෝ දේවල් තියෙනවා. ඔබත් එක්ක තුනද Top Light සමග. සිද්ධාදීයේ නුඹ දුටු වට මංගම්මානේ අම්මා එක්ක නුවර වඳින්නයි මං යන්නේ සිරියාවයි කම්මුල් පෙති ඒකයි බැලුනේ දුම්පත් මට සමච්චලේට දහිනා උනේ සිද්ධාදීයේ නුඹ දුටු වට මංගම්මානේ අම්මා එක්ක නුවර වඳින්නයි මං යන්නේ සිරියාවයි කම්මුල් හැමෝම කැමති අද දවස සතුටෙන් ගත කරන්න. ඒ සතුටත් එක තමයි මේ ඉන්නේ සින්දුවක් කියලා හැමෝමත් එක්ක සතුට වෙන්න කතා කරමු. මොකක්ද අපි අවිල් ඉන්න තැන මේ? මේ කලිගම යෝන් සේනාගේ හිතෙන්නේ මේ යාළුව කට්ටියත් එක්ක මේ ගත වෙන කාලය ගැන. ඇත්තටම සතුටුයි. දැන් මේක පටන් අරන් මාස 4-5ක් විතර වෙනවා. ඇත්තටම තව කාලයක් ඉන්න තියෙනවා. මේ යාළුව දාල යන බැරි වෙන තැනකටත් එනවනේ. මොනවද මේ දවස් ටික ඇතුලේ කරේ? මේ දවස්වල අපේ කලාවුල්ල තිබ්බා. ඒ වගේම ස්පොට් මීට් එක තිබ්බා. ආ කවුද? තුෂා. කොහොමද අද දවස්? හොඳයි. අනිවාඩුවක් හම්බ වෙනවා. ආයි ඉස්කෝලේට එන්න ඕනේ. මෙතන ඉගෙන ගන්න. ආයි පාරක් යාළුවොත් එක්ක වැඩ කරනවා. මේ දවස් කොච්චර සුන්දර විදිහට ගත වෙනවද? හොඳට සතුට ගත වෙනවා. ටීම් එකක් ඉන්නවා. ටීම් එක ඇතුලේ කට්ටියත් එක්ක කොච්චර කාලයක් සතුටින් ඉන්නවද? මදාරම සතුටින් ඉන්න. මේ බැජ් එක කොච්චර වටිනවද? මේ ගොඩක් වටිනවා. මේ බැජ් එකත් එක්ක මොනවද කරන්න තියෙන්නේ? මේකෙන් අනාගතයට හොඳ දායද තමයි බිහි ගන්න පුළුවන් මේ බැජ් එක. ඉස්සරහට සමහර දේවල් මෙතනින් අරන් යන්නත් පුළුවන්. තව දේවල් මෙතන තියලා යන්නත් පුළුවන්. මතකයන්ද තියලා යන්නේ ආදරේ දරයියා. මතකේ තියලා ආදරේ අරන් යන්න. ඒ ආදරේ අරයියාද ගොඩක් කලකට ෆෝන් එකෙන් කරන ආදරයක්ද? එහෙම නැත්නම් S2 දිහා බලන් කරන ආදරය? S2 දිහා බලන්න ෆෝන් එකෙන් කරන්න බෑ කොහොමද? වාකව්. ලක්ෂා. මෙතනින් ටිකක් දුර ළමයිද? එහෙම නැත්නම් මේ අවටම කට්ටියද? දුර ළම. වාකව්ද? වසන්ත. වසන්ත කොච්චර කිලෝ ගණක් මේ ගිවිච කාලය ඇතුළත ඇඟෙන් අඩු වෙලා? 40ක්. ඒ කියන්නේ කිලෝ ඊටත් වැඩි ගණක් තිබ්බ. ඔව්. මොනවාද මෙතනදී කරන්න ව්‍යායාම? PT කරනවා, ස්පෝට් කරනවා. ඒ වගේ. වාකව්ද? කවින්ද. කවින්ද. ටීම් එකට කොච්චර ආදරේ? ගොඩක් ආදරේ. සිංහල, දමිළ, මුස්ලිම් යාළුවෝ ගොඩක් ඉන්නවා. කොහොමද එකමුතුකම්? හොඳයි. මොනවාද වාගේ විස්තර කිව්වද? මගේ නම කේසාන්. මගේ නම බුලත්පුර පිටිය. කේසාන්. ආසම ටැමිල් ෆිල්ම් එකේ ඉන්න නළුව කවුද? සූර්ය. වාකව්ද? ෆහඩ්. ෆහඩ්. කොහොමද ජීවිතේ? හොඳයි. ටීම් එකක් ඉන්නවා. ටීම් එක ඇතුලේ මොනවද කරන් තියෙනවා? හොඳට ඉන්නවා. වාකව්ද? කවින්දේ ප්‍රසාදිනී. ගවින්දයා කැමති කියනවටද කැමති ප්‍රසාදිනී කියනවටද කැමති? කවින්දයා කියන. මොනවාද ඔයාගේ විස්තර මොනවාද කරන්න කැමති දේවල්? මම ඇස පොලිස් ඔෆිසර් කෙනෙක් වෙන්න. අපේ ගෙදර 5-4 දිනක් ඉන්නවා. මයි අම්මයි තාත්තයි අක්කයි. රට රකින්න ඔච්චරම කැමැත්තක් දක්වන්නේ ඒ වගේ රැකියාවකට යන්න. පොඩි කාලේ ඉඳන් අසවක් තිබ්බා. රටට සේවයක් කරන්න. වාකවුද? පවන්දිලුක. ගැල්ලමයි ගාවදී දරුණුම වචනේ. ආදරේ කියන එකද? එහෙම නැත්නම් ආ හොඳයි කියන එක. ආදරේ කියන. ඔය ආදරේ කියන වචනේට දරුණුයි කියලා කොච්චර කාලෙක ඉඳන් කියනවද? ගොඩක් කලින්. වාකවුද? ගීත. ගීත. මගේ නමත් ගීත. හඳුනා ගැනීම සතුටක්. හරි. කොහොමද ජීත්? හොඳයි. මොනවද වෙන්නේ මේ දවස්වල? හොඳට ගේනවා. ටීම් එකක් ඉන්නවා. ටීම් එක ඇතුලේ කට්ටියත් එක්ක මොනවද බෙදා ගන්න තියෙන්නේ? එහෙම නැත්නම් ඔයාලට මොනවද අරන් යන්න තියෙන්නේ? අධ්‍යාපනය අතින් ඉදිරියට යන්න තමයි තියෙන්නේ. එහා පැත්තේ යාළුවගේ නම් පොඩක් කිව්ව. බණ්ඩාර. බණ්ඩාර. කොහොමද අද දවස? හොඳයි. බණ්ඩාර මොනවද මෙතන ඉන්න කට්ටියගේ දකින්න දක්ෂතා? එහෙම නැත්නම් මොනවද වට ගන්න පුළුවන් දේවල්? ගොඩක් දේවල් ගන්න පුළුවන්. මොනවද මේ කට්ටියගේ දැන්ට අරගෙන තියෙන්නේ? දැන්ට අරන් තියෙනවා එකමුතුකම. ඒ කට්ටියට පුළුවන් හොඳ ජවයක් තියෙනවා. ඒවම තමයි ගන්න පුළුවන්. යන කට්ටියට යන්න කියලා ඉන්න කට්ටියත් එක්ක ඉන්න කෙනෙක්ද? යන කට්ටියට යන්න කියන කෙනෙක්. ඇත්තටම යනවා. හැබැයි අපේ ජීවිතේ මතකයන් ඉතුරු කරනවා. මෙතන මොනවද එකතු වෙන මතකයන්? යාළුවෝ, ඒ වගේම ගුරුවරු, PT, හැම අධ්‍යාපනය ගත්තොත් ඒ හැම මතකයක්ම හිතේ තියෙනවා. දැන් කාලේ ඉන්න ගෑල් ළමයි ගොඩක් කලකට කැමති ලස්සනට මේකප් දාන්න, ලස්සන ඇඳුම් අඳින්න. ඒ දේවල් ඔයාලගේ තීන නෙවෙයි. තීන තමයි.
හැබැයි මෙතන්ට ආවට පස්සේ ටිකක් අවු වෙන්න ඕනේ පීටි කරන්න ඕනේ හැබැයි ව්‍යායාම කරන්න ඕනේ එක විදියකට හුරු කරනවා මොකද හිතන්නේ මෙතන ගැන ඇත්තට මෙතන හොඳයි එක විදියකට කියන්නේ අපිට අනාගතේ ඉන්න ඕනි විදියට පීටි ස්පෝට් මේ හැමදේම මෙතන ගන්නවා වාගේ නමත් කිව්ව චාමිකා සෙවන්දි සෙවන්දි කියලා කියන්න කැමති එහෙම නැත්නම් චාමිකා කියනවා චාමිකා කියන්න ඔයා දන්න විදියට අරයාගේ ෆෝන් එකේ වාගේ නම සේව් කරලා තියෙන්නේ කොහොමද හම් දන්න ඒ කියන්නේ සාමාන්‍ය යාගේ ෆෝන් එක අරගෙන බලනවද නැද්ද? තවන බලන්නේ. පුංචි බ්‍රේක් එකක් ගත්තා බ්‍රේකෙන් පස්සේ නැවතත් අලුත් ටීම් එකක් එක්ක කතා කරනවා ටීම් එකේ යාළුවෝ ඔක්කොම රෙඩි වෙලෙන්නේ කතා පටන් ගමු කතා කරුත් ඔයා කවුද අයෂා මේ ටීම් එකටත් නමක් තියෙනවා මොකද්ද මේ ටීම් එක චාලි ක්ලාස් එක චාලි ටීම් එක ටිකක් වෙනස්නේ අනිත් අයට වඩා මොකද්ද ඔයාලගේ තියෙන වෙනස් හැකියාවන් ටික මෙයාලා එකමුතුව වැඩ කරනවා අනිත් ටීම් වලට වැඩිය පොඩ්ඩක් ක්‍රියාශීලී ගතියකුත් තියෙනවා එකමුතුව වැඩ කරනවා දැන් ක්‍රියාශීලීව එහෙම නැත්නම් කණ්ඩායමක් විදියට වැඩ කරද්දී මොනවද ඔයාලට කරන්න තියෙන්නේ අපිට ඉගෙනීමේ කටයුතු වගේම බාහිර කටයුතු ක්‍රීඩා කටයුතු කරන්න තියෙනවා. දැන් ස්පෝර්ට් මීට් තිබ්බා ඔක්කොම එකතු වෙලා කටයුතු කරා. ආදරය කියන්නේ ටිකක් හිතට දැනෙන්න ඕන දෙයක් කියලාද එහෙම නැත්නම් ඒක කරන්න ඕන දෙයක්? හිතට දැනෙන්න ඕන දෙයක්. මේ හිතරත් එහෙම දැනලා තියෙනවද? නෑ. සාමාන්‍යයෙන් හොරෙන් හොරෙන් කරන ආදරයද හොඳ එහෙම නැත්නම් ලෝකෙට පේන්න කරන ආදරයද? ලෝකෙට පේන්න කරන ආදරය. මෙතනිනුත් ඉගෙන ගන්න පුළුවන් ආදරය කරන්න, ඒ වගේම ලෝකෙ අලුත් දේවල් හදන්න කරන්න ඉගෙන ගන්න. මොකද හිතෙන්? හොඳයි ගොඩක් දේවල් අපිට ලැබෙනවා යාළුවෝ ගොඩක් ඉන්නවනේ ඔයාගේ නමත් කිව්ව රශ්මික කළු ගෑල් ළමයිද ලස්සන සුදු ගෑල් ළමයිද කළු කට්ටි කළු කට්ටි නෑ ඔච්චරම කැවද නෑ ඉතින් මේ සුදු කට්ටි අර ඔයා කවුද පියුමි කොහොමද ජීවිතේ හොඳයි ජීවිතේ ලස්සනම කාලෙනේ මේ ගත වෙන්නේ මොනවද මෙතනදී ඔයාලා කරන්න උත්සාහ කරන්නේ අපිට මෙතෙන්දී ගොඩක් දේවල් තියෙනවා ඒ කියන්නේ කලාත්මක හැකියාවල් දිනු කර ගන්න පුළුවන් ක්‍රීඩා පැත්තෙන් ගියොත් ඉදිරියට යන්න පුළුවන් මොනවාගේ කුසලතා ද වට තියෙන්නේ නර්තන හැකියාවක් තියෙනවා නම් හරි ආසාවයි කටහඬ ලස්සන වන්නමක් අහන්න ගිරෙන් ගිරට පැන ලැබුම් සොයා පුබු දෙමින් අරුණ කළ මා ගොර දෙමින් නැවත වට පිටින් බල තිනෙක උසුළු විසුළු පුදුමා මොනවද ලබාගෙන තියෙන සහතික සම්මාන ඒ වගේම මෙතනට ආවට පස්සෙත් ඔයාලට විශේෂ දේවල් ලැබෙන්නේ නැති මොනවද ලැබිලා තියෙන්නේ නර්තන වලින් ලැබිලා තිනවා සහතික මේ ක්‍රීඩා වලින් ලැබිලා තිනවා ගොඩක් දේවල් ලැබිලා තිනවා ඔයස් කතා කරනවද නෙමෙයි සමහර සින්දු තියෙනවා ගොඩක් ලස්සනයි සමහර දේවල් තියෙනවා ජීවිතේම ලං වෙච්ච. ඔයාටත් එහෙම දේවල් තියෙනවා. ඔව්. සමහර කට්ටිය කටේම තියෙන සින්දු කීපයක් තියෙනවානේ. ආදරේ කියනවා, දාල යන්න කියන ඔයගේ සින්දු. ඔයාගේ යාළුවෝ ගාවත් ඒ වගේ සින්දු සමහර කට්ටිය කටේම තියෙනවද? ඔව්. ගොඩක් වෙලාවට ඒ වගේ සින්දු ඔයාටත් මතක තියෙනවද? තියෙනවා. දුෂාන් ගාව වැඩිපුරම කටේ තියෙන සින්දුව මොකක්ද? ලෝකේ නියම. අතන මේ සින්දු ඔයාගේ කටට ආවේ කොච්චර කාලෙකින්ද? මාසික විතර කලින් ඉඳන් මං හිතන්නේ මේ සොල් හිරදේ වල් වෙන රල් පොරාඩුම් පොර් කලමේ ඔව්වර විලියලු මේ සොල් හිරදේ ඉරවානල් පහලොන්රු වන්දිලුමේ නම්බිකයන් දිලෙන්ඩුම් නම් වාල්විල් වාගේ නමත් කිව්ව මරියම් මරියම් කොහොමද ජීවිතේ හොඳයි සිංහල යාළුවෝ ඉන්නවා දමිළ යාළුවෝ ඉන්නවා ඉස්ලාම් යාළුවෝ ඉන්නවා මොකද හිතෙන්නේ මේ එකමුතුකම ගැන හොඳයි
මෙතන් ටාවර් පස්සේ මොනවාදවාගේ ජීවිතේ ලැබිච්ච දේවල්? ගොඩක් ඔක්කොම ඒකට සහභාගී වෙඩ කරන්න ඒ වගේ ගොඩක් දේවල් ඉගෙන ගත්තා. ඔයා කවුද? ශෂිකා. ශෂිකා ටීම් එක ගැන කොච්චර ආදරයක් තියෙනවද මේ හැමෝමත් එක්ක වැඩ කරද්දි? ඇත්තටම මේ කට්ටිය ගොඩක් හොඳයි. මට ඉස්කෝලේදී හම්බුනා යාළුවන්ට වඩා මේ කට්ටිය ගොඩක් හොඳයි. දැන් මෙතන ඉන්න යාළුවොත් එක්ක සමහර දේවල් බෙදා ගන්න තියෙනවා. එහෙම නැත්නම් තමන්ගේ කර ගන්න තියෙනවා. ඒ වගේ අවස්ථාවක් තියෙනවද? ඔව්. ඔයා කවුද? සුසන්තිකා. සුසන්තිකා කොහොමද ජීවිතේ? හොඳයි. ඔයා කවුද? නික්ලෝ. නික්ලෝ ටිකක් වෙනස් නමක්. මොකද නමේ තේරුම? ක්‍රිස්තියේ. මෙතන ඉන්නවනේ කට්ටිය හැම ජාතියකම කට්ටිනවා. ජාතියන් වල එකමුතුකම ගැන මොකද හිතන්නේ? යාළුවෝ ටික ඉන්නවා. යාළි වෙනවා. ඔයා කවුද? කේෂණ. කේෂණ කොහොමද ජීවිතේ? හොඳයි. ජීවිතේ ඔහේ ගලාගෙන යන එකටද හොඳ? එහෙම නැත්නම් දවසින් දවස වෙනස් වෙන එකද? දවසින් දවස වෙනස් වෙන එක හොඳ. වෙනස අනිවාර්යයෙන්ම ඕන කරනවා. ඒ වෙනසට කොච්චර ආදරේද? ගොඩක් ආදරේ. කිරි කියන නම මෙයාට කොච්චර ගැලපෙනවද? අපි දන්න තරමින් හොඳට ගැලපෙනවා. ඇත්තටම කිරි කියනවට කොච්චර ආසයි? කැමති නෑ. ඇත්ත ඇයි ඒ කිරි කියන නමට ඉච්චර ආස නැත්? කිරි මොනාටද කැමති? සාමාන්‍යයෙන් මෙතන ආවන් පස්සේ ඉගෙන ගන්න දේවල් වලටද, ස්පෝට් වලටද, එහෙම නැත්නම් නර්තනයටද, මොනවටද? නර්තනයට. ඔයාගේ නමත් කිව්ව? ගීතික. ඔයා කවුද? යසස්. නලින්ද. විග්නේෂ්. විහඟ. ලක්ෂා. ප්‍රභාත්. දෙනුවන්. ටීම් එකක් ඉන්නවා. මේ ටීම් එක ඇතුලේ කොච්චර යාළු කට්ටියක් ඉන්නවද? ගොඩක් ඉන්න. මෙතනදී ගොඩක් කියලාට ඔයාලට ව්‍යායාම කරන්න හම්බෙනවද? කොච්චර වෙලාවක් හම්බෙනවද? පැය දෙකක් තුනක් විතර හම්බෙනවා. පුංචි පුංචි හිතවල ලොකු ලොකු හීන තියෙනවා. ඒ හීන වලට යන්න තමයි අද දවසේ මේ කට්ටිය කැප කරන්නේ. කැප කරන ජීවිතවලදී බොහෝ දේවල් අරගන්නත් තියෙනවා. කතා කරන්න ඕනේ. කතාව පටන් ගමු. ඔයා කවුද? ජීවන්ත. ජීවන්ත. ටීම් එකේ නමක් තියෙනවනේ. මොකද්ද මේ ටීම් එක ඇතුලේ තියෙන නම? ඇල්ෆා. ඇල්ෆා ටීම් එකේ කට්ටිය මොනවද සහතික සම්මාන වලින් අරගෙන තියෙන්නේ? මෙයා එතන තිබ්බ දේවල් වලදී. කලාව වලදී සහතික එහෙම තියෙනවා කියලා. සමහර සින්දු තියෙනවා. සමහර නම් වලින් පටන් ගත්ත ගමන් ඒ නම මුළු ජීවිතේම වෙච්ච. ඔයාටත් ඒ වගේ සින්දු තියෙනවද? තියෙනවා. මොනාද ඒ සින්දු? මදු කිව්වන් පස්සේ මතක් වෙන සින්දු කීයක් තියෙනවද? දෙකක් විතර. අන්සි කියලා කිව්වම මතක් වෙන සින්දු කීයක් විතර තියෙනවද? සින්දු නෑ. ඒකට සින්දුවක් නැත්තම් සින්දුවක් ලියනවා නම් මේ හදවතේ කොයි හරිය තැනක සින්දු ලියන්න. කොනක තමයි ඉතින්. ඔයා කවුද? රිත්මි. රිත්මි කොහොමද ජීවිතේ? හොඳයි. ඉතින් ඔහෙම ගලාගෙන යනවද එහෙම නැත්නම් මෙතනට ආවම පස්සේ වෙනස් වෙනවද? ජීවිතේ මෙතනට ආවම ගොඩක් වෙනස් වෙනවා. මොනවාද ඔයාගේ ජීවිතේ වෙනස් වෙලා තියෙන්නේ එහෙම නැත්නම් මෙතනදී ලැබිච්ච සහයෝගය? කියන්නේ මෙතෙන්දී අපිට නායකත්වයේ හොඳ පෞරුෂත්වයෙන් කටයුතු කරන්න කොහොමද ඒ වගේ දේවල් ගොඩක් ලැබෙනවා. ඔයා කවුද? මම නවීෂ්. නවීෂ් කොහොමද ජීවිතේ? ජීවිතේ හොඳයි. ඉස්සරහට මොනවද කරන්න හදන්නේ? මම ඉස්සරහට ගාන්න හදන්නේ මේ ගායනා පැත්තෙන් මේ හමුදා කරගෙන යන්නේ. මම හරි ආසයි ලස්සන බීට් එකක් අහන්න එක. පොඩි බීට් එකක් දෙන්න. කවුද? ෂිහාන්. ෂිහාන් කොහොමද ජීවිතේ? හොඳයි. ඔය සමනලෙක් වගේ අහිංසකයිද දෙබරෙක් වගේ දරුණුයි? දෙබරෙක් අය දරුණුයි. ඇත්තටම ඔය දෙබරා වගේ දරුණු වාට මොනවද කරන්න කැමති දේවල්? මම ස්පෝට් කරන්න කැමති. ඒ වගේම සින්දු කියන්න කැමති. අවසාන මොහොත මාගේ පෝරකය දැස මාගේ පැනවි රූපේ ඔබගේ මැවි මැවි මාගේ අම්මේ දැනෙයි ඔබේ සුවඳ අම්මේ අවසාන මොහොත මාගේ පෝරකය දැස මාගේ පැනවි රූපේ ඔබගේ මැවි මැවි මාගේ අම්මේ
දැනෙයි ඔබ සුවඳ අම්මේ. වාගේ නමක් කිව්ව? ඉමේෂා. ඉමේෂා, මෙතනට එකතු වුණාන් පස්සේ මොනවාද ජීවිතේ ලැබිච්ච දේවල්? ගොඩක් දේවල් ලැබුණා. නායකත්වයේ පෞරුෂය, හැම අධ්‍යාපන පැත්තෙන් ගත්තොත් හැම දෙයක්ම. මේ බැජ් එකක් තියෙනවනේ, මේ බැජ් එක ඇතුලේ මොනවද තියෙන රූප, එහෙම නැත්නම් මේකේ මොනවද කියන්නේ? මේක ජාතික යුවන් සේනාංකේ බැජ් එක, නායකත්වයේ පෞරුෂය, ඒව තමයි. වා කවුද? සමීර්. සමීර්, ටීම් එකකට කොච්චර ආදරේද? ගොඩක් ආදරේ. මෙතන ඉන්නවා ලස්සන ලස්සන කට්ටිය, ඒ වගේම දක්ෂතා ගොඩාරියක් තියෙන කට්ටිය. ඔයත් ඒ අතරට යන්න කැමතිද? ඔව්. වා කවුද? මං කෞශල්‍ය. කෞශල්‍ය, පෞලි ඉස්සර පොඩ්ඩක් කිව්ව. මට අක්ක කෙනෙක්ගේ මල්ලි කෙනෙක් වෙන්නා. අක්ක නම් දැන් ජොබ් එකක් කරනවා, මල්ලි තාම ඉස්කෝලේ යනවා. එහෙම තමයි. වා කවුද? රසාරි. රසාරි, ගෙවල් කොහෙද? තෝලංගම. කොයි කොයි පළාත්වල කට්ටියද මෙතනට ඇවිල්ලා තියෙන්නේ? කෑගල්ලේ, වඩකපලේ, ඒ වගේ. දෙලින් කලිසම් වලටද කැමති? එහෙම නැත්නම් ලස්සන ගවුම් වලට? ගවුම් වලට. ඒ විදිහට ලස්සන හැඩ වෙනකොට සාමාන්‍යයෙන් shopping කරන්න ගිහලා පැය කීයක් විතර එක ඇඳුමක් දිහා බලන් ඉන්නවද? විනාඩි 10ක් විතර. වා කවුද? ඉරේෂා. කොහොමද දවස? හොඳයි. මෙතනට ආපු කෙනෙක් ජීවිතේ මොන හරි දෙයක් කරා යනවනේ. ඔය ජීවිතේ මොන හරි දෙයක් අරගෙන ද යන්නේ? සුදු මුණ කාට හරි පුංචි හරි බොරුවක් කියලා තිනවා. ඒ පුංචි බොරුව හින්දා එයා ගොඩක් වෙලා දුක් වෙලා තිනවද? එහෙම නැත්නම් එයා තාමත් ඔයාගෙන හිතනවා දුක් වෙලා තියෙන්නේ? වා කවුද? උපමාලි. පෞලි ඉස්සර පොඩ්ඩක් කතා කරමු. අයියයි අක්කයි තාත්තයි අම්මයි මමයි. ගෑවට කඩ මණ්ඩියේ ඇලුණාට මගේ ලෝකේ රජ්ජුරුවෝ නුඹයි තාත්තේ. මගේ ලෝකේ රජ්ජුරුවෝ නුඹයි තාත්තේ. පාන්දරින් පිට වුණාම හැන්දෑවට නුඹ නාවට මොකද මන්දා මේ හැටි හරියට දුක එනවා. අතින් කටින් බඩු අරගෙන ගෙයි පඩියට නුඹ එනකොට මගේ හිතේ සින්නක් කර මල් පූදිනවා. අපි පුංචි බ්‍රේක් එකක් ගත්තා. බ්‍රේකෙන් පස්සේ නැතත් අලුත් ටීම් එකක් එක්ක කතා කරන්න ඕනේ. ටීම් එක කට්ටිය ඔක්කොම රෙඩි වෙලා ඉන්නේ. කතා පටන් ගමු. මොකද ටීම් එක? ඩෙල්ටා. මේ ටීම් එකට අමතරව තව ටීම් කීයක් තියෙනවද? තුනක් තියෙනවා. මොකද හිතන්නේ මේ ටීම් එක ඇතුළේ ඉන්න කට්ටියක එකමුතුකම ගැන, එහෙම නැත්නම් අද ඔයාලගේ කට්ටියක තියෙන ටීම් වර්ක් එක ගැන? ගොඩක් හොඳයි සහයෝගය දෙනවා අපේ කට්ටිය හැම වෙලාවෙම. මොකද හිතන්නේ අද දවසේ ඉස්සරහට යද්දි මෙතනින් අරන් යන දේවල් දේවගෙන? ගොඩක් සතුටුයි. ගොඩක් දේවල් තියෙනවා. ආ කවුද? කවිස්ක. මේ දවස්වල ගොඩක් වෙලාවට එක එක අලුත් මියුසික් ස්ටයිල් එනවා, එහෙම නැත්නම් අලුත් සංගීත කණ්ඩායම් එනවා. සින්දු වලට කැමතිද, එහෙම නැත්නම් සංගීත කණ්ඩායම් වලට කැමතිද? සංගීත කණ්ඩායම් වලට කැමතියි. මොකද කැමතිම සංගීත කණ්ඩායම්? ඕල් රයිට්. දැන් සින්දුවක් කියන්න කියලා කිව්වම පස්සේ හැමෝම පන්ති සින්දු කියනවා, එක එක දේවල් කියනවනේ. මොනවද මේ දවස්වල ආසම සින්දු? හැම සින්දුකටම ගෑසයි. සමහර සින්දු තියෙනවා දුක වැඩිපුරම දැනෙන ඒවා. සමහර සින්දු ආදරේ වැඩිපුරම දැනෙන දේවල්. සමහර දේවල් දාලා කියපු කට්ටියට එන්න කියන සින්දු තියෙනවා. ඔයත් ඒ වගේ වට ආසයි? ඔව් ආසයි. වාකවුත්? රන්සික. රන්සික, කොහොමද දවස්? හොඳයි, ගොඩක් හොඳයි. සංගීතය කියන දේ අනිවාර්යෙන් ජීවිතේ වෙනස් කරනවානේ. මෙතනදිත් ඒ වගේ සාහිතික සම්මාන හම්බෙනවා. ඔව්. මොනවද ලැබෙන්නේ? ගොඩක් දේවල් ලැබෙනවා. පවුල ඉස්සර පොඩක් කිව්වොත්? පවුලේ මමයි අයියයි මල්ලා දෙන්නේ නංගි තාත්තයි අම්මයි. පුංචි පවුලක් ඉන්නවා. ඒ පවුලට වගේ මෙතන ඉන්න මේ කට්ටියට මේ පවුලට කොච්චර ආදරේ? ගොඩක් ආදරේ. රත්තරන් කියලා කතා කරන්න කවුරු ඉන්නවද නැද්ද? නෑ. සමන් රත්තරන් කියන වචනේ ගොඩක් වෙලාට ආදරණීය වචනයක්නේ. වාගාව තියෙන ලස්සන ආදරණීය වචන කීපයක් කියන්න. සුදු. පැටියෝ. පණ. එතරම්. ඔය වචන තුනෙන්ම එක දිගටම කතා කරනවනම් කාටද කතා කරන්න ඕන? නේතා. රුවක පාවෙන රැගන්න අඳුරේ තොටියකි මාමේ සීතල වතුරේ. ඔරුවක පාවෙන රැගන අඳුරේ පාය එන්න සඳේ මට දියාලෝකේ පාළු වෙලා මගේ ලෝකේ
ඇයි පාලුවෙලා මගේ ලෝකේ තොර දෙන්න වහනැගෙනමේ සෝකේ කොන්ගයානැතු දන්නේ ඕ කොයි කෞද කියානැතු දන්නේ මගේ ඇසුර ලබදි ඇගේ ඇසුර ලබදි සනසන්න හිතේ දුක පාකරලා ඉල්ලාර පවුලිස්සර පොඩක් කිව්ව අම්මයි තාතයි අයිල දෙන්න සමහර කට්ටිය තමන්ගාව තියෙන ආදරය ගැන කියන්නේ සමහර කට්ටිය කියනවා ඔත් එහෙම කනේ ඔව් වාගේ නමත් කිව්ව නවංජන නවංජන මෙතනට එන්න කියලා තවත් කෙනෙකුට ආරාධනා කරන්න ඔයාලට හැකියාවක් තියෙනවද කොහොමද එන්න කියන්නේ ගොඩක් හොඳයි මේක කණ්ඩායම් හැංගීමක් තියෙනවා ඔයා කවුද චානුද ඔයා කවුද දෙමිය ගෙවල් කොහෙද බොයිගම ඔයා කවුද ඉලා දුරම කෙනා කවුද ඔයාලගේ ටීම් එක ඇතුලේ කොයි කොයි පළාත්වල කට්ටි දින්නේ පළාත්ක ඉන්නේ හැම පළාතම් කට්ටියම ඔයා කවුද දිලීප දිලීප මෙතන ටිකක් වයස් කාණ්ඩයෙන් වැඩි කට්ටිය දින්නේ අඩු කට්ටිය දින්නේ කොහොමද ටිකක් අඩු කට්ටිය ඉන්නේ වයස සාමාන්‍ය කීනම් කීරද ඔයාලගේ කට්ටිය එකතු වෙන්නේ 16ත් 28ත් අතර විතර මොනවාද විස්තර ඉස්සරහට කරගෙන යනවා නම් මෙතනින් ඉස්සරහට කරනවා නම් පවුල ඉස්සර පොඩක් කතා කරමු මායි මල්ලි අයියයි අක්කා ඉන්නවා අම්මා ඉන්නවා තාත්තා නැහැ මෙතනට ආපු කෙනෙක් ජීවිතේ අරන් යනවා ගොඩක් දේවල් මේ අලුත් එක බෙදා ගන්න දේවලුත් තියෙනවා අද දවසේ කොච්චර සතුටින් ඉන්නවා ගොඩක් සතුටින් ඉන්නවා ජීවිතේ ගොඩක් දේවල් ගන්න පුළුවන් වාගේ නමක් කිව්ව චතුමිනි මිනි ටීම් එකට කොච්චර ආදරේද ගොඩක් ආදරේ මේ ටීම් එකේ තනිකඩ කොල්ලොද එහෙම නැත්නම් අහිංසක කෙල්ලොද දෙකලෝ ඉන්න සාමාන්‍යයෙන් මේ වයසේදී ආදරේ කරන්න ඕනේද නැද්ද සමහර ඕනේ ඇයි එහෙම කියන්නේ ඉගෙන ගන්න කාලේ ඉගෙන ගන්න ඕනේ ඔයා කවුද අසිත අසිත සාමාන්‍යයෙන් Facebook එහෙම නැත්නම් සමාජ ජාලා වල එහෙම ඉන්නවද නැද්ද ඉන්නවා සාමාන්‍ය Facebook වගේ දෙයකට ගියාට පස්සේ අලුත් යාළුවෝ අඳුර ගන්න හැකියාව තියෙනවා ඒ වගේම අලුත් අලුත් දේවල් හොයාගෙන යන්න පුළුවන් ඒක එහෙමද ඔව් වාකවුද කවින්දු කවින්දු කොහමද ජීත් හොඳයි මෙතන මොනවද කරන්න තියෙනවට ගොඩක් දේවල් කරන්න තියෙනවා වාකවුද ඇහිරු වාගේ නමත් රවින්දු රවින්දු ඒ වගේම වාගේ යාළුවගේ නමත් එක්ක කතා කරුත් මේ කට්ටිය මොනවද කරන්නේ මෙතනට ඇවිල්ලා මේ කට්ටිය ඉතින් ගොඩක් දේවල් කරනවා ටලංගින් මේ හිත දුරින් තියන් අවසරයිද මට යන්නට ඉතින් සමු අරන් මහ මෙරක් කරම් දුකක් හිත ඇතුලේ හිර කරන් ගයන ගයන හැම කවියම ඔබ වෙසිහි කරන් හිත රිදුන රිදුන හැම තැනදිම ඔබට ලන්නුනා ඔබ නැතුව ඉන්න බැරි තරමට ඔබට පෙම් කළා හිත රිදුන රිදුන හැම තැනදිම ඔබට ලන්නුනා ඔබ නැතුව ඉන්න බැරි තරමට ඔබට පෙම් කළා වා කවුද නන්දනි කොහොමද දවස ඇත්තටම සතුටේ ගොඩක් සතුටේ ගොඩක් යාළුවෝ තියෙනවා සතුටේ. ඔයාලට තවස්තාවක් තියෙනවනේ තවත් කෙනෙකුට ආරාධනා කරන්න. එහෙම නැත්නම් හඳුන්වා දෙන්න මෙතන කොහොමද කෙනෙක්ව හඳුන්වා දෙන්නේ? ඇත්තටම ජාතික යෝන් සේනංකය කියන්නේ හොඳ තැනක්. අපිට IT අංශයෙන් ඉංග්‍රීසි පැත්තෙන් ඩාන්සින් හැම දෙයක්ම අපිට කියලා දෙනවා. ඇත්තටම හොඳයි මම ආරාධනා කරනවා තවත් අයට මේකට එන්න කියලා. ඔයා කවුද? අචිනි. අචිනි. පවුල ඉස්සර පොඩක් කිව්ව. මමයි අම්මයි තාත්තයි අයියයි. ඔයා කවුද? ඉන්දියා. ඉන්දියා. කොහොමද දවස? හොඳයි ගොඩක් හොඳයි මේ ආලු කමරත් ලොකු කාලයක් තියෙනවානේ කොච්චර කාලයක්ද මේ ආලු කමර දැන් මාස 5ක් විතර ඉස්සරහට කරගෙන යන දේවල් වලට සපෝට් එකක් දීලා තියෙ සර්ලා මිස්ලා මොනවද දීලා තියෙන සපෝට් එක ගොඩක් උදව් කරලා තිනවා බැරි දේවල් කියා දීලා තිනවා දැන් නැති දේවල් කියා දීලා තිනවා ගොඩක් දේවල් කියා දීලා තිනවා ඉතින් එකම වෙලාවේ සමහර කට්ටිය එකම ප්‍රශ්න 3-4 දෙනෙක් එකපාර අහනවා ඒකට එක උත්තරයක් දෙනවද එහෙම නැත්නම් උත්තර දෙන්නේ නැද්ද උත්තර දෙන්න ඒ කියන්නේ සමහරක් දේවල් වලට නිහඬ බවද හොඳමද ඔව් වා කවුද දිනුෂා කොහමද අද දවස ගොඩක් හොඳයි. වයස කීයද? 16. දැන් මෙතනට එකතු වෙන්නේ කීයෙන්ද කීයද වයස් කාණ්ඩ? අවුරුදු 16ත් 28ත් අතර කට්ටිය නම්. ඔයා කවුද? සුපුනි. සුපුනි. පොලිස්තර පොඩක් කතා කරමු. අම්මයි තාත්තයි මල්ලි. ටීම් එකක් ඉන්නවා. ටීම් එකට එකතු වුණාන් පස්සේ මොනවද ඔයාලට ලැබිච්ච දේවල්? කණ්ඩායම් හැංගීම ඇති වුණා. සහයෝගය ඇති වුණා ගොඩක් දේවල් ඇති වුණා. ඉස්සරහට යනකොට මේ කට්ටියත් එක්ක යන්න ඕනේ. මේ කට්ටිය කොච්චර කාලයක් යාළුවෝ විදිහට ඉඳි? දිගටම ඉඳි. ඔයා කවුද? ඉසුරු. ගියාත්ම ප්‍රාර්ථනා කරපු දේවල්ද මේ ආත්මේ ලැබෙන්නේ? වෙන්නේ. සමහර පුරුදු තියෙනවා සමහර දක්ෂතා තියෙනවා ගිය ආත්මෙන් මේ ආත්මෙට අරන් එන. ඔයාටත් එහෙම දේවල් තියෙනවද? ක්‍රීඩා හැකියාව තමයි තියෙන්නේ. ක්‍රීඩා හැකියාව තමයි තියෙන්නේ. ක්‍රීඩා හැකියාවත් එක්ක මොනවද ලැබිලා තියෙන සහතික සම්මාන? පළාත් සහතික හම්බෙලා තියෙනවා. සාමාන්‍යයෙන් දුවනකොට කෙටි දුරද එහෙම නැත්නම් කොහොමද දුවන්නේ?
ගෙඩි දුර තමා. පුංචි දැස් කඳුළු සලාම් රණින් මාල ගේනවා කියලා තාත දුවරවටලා පුංචි දෝනි තරහා වෙලා පුංචි දැස් කඳුළු සලාම් මාල ගේනවා කියලා තාත දුවරවටලා පුංචි දෝනි තරහා වෙලා ගුංගැලි ගල් කූරුනේ ඉස්කෝලෙ ගුටි කන්න වේදෝ සුදු ගහුම ඉරිලා ගියාලෝ යාළුවෝ ඇට උච්චම් කරයිදෝ ඉවසන්න මා පුංචි දෝනි නුඹ හින්දානේ මා දුක් විඳින්නේ ආයතනයකට ආවට පස්සේ ආයතනයේ ඉන්න හැමෝමත් එක්ක ඉදිරියට ගමනක් යන්න ඕනේ. ඒ ගමන යද්දී අපිට බොහෝ දෙනෙක් උදව් කරනවා. ජීවිතේට අලුත් පාඩම් කියලා දෙන්නේ බොහෝ විට ගුරුවරු. ගුරුවරු පිරිසක් ඉන්නවා. කතා කරන් කතාව පටන් ගමු. අපි කතා කරොත් ඔයාලා කවුද මේ ආයතනයේ? කේන් පියදර්ශනී කළමනාකරණ සහකාර. ඔයාලට රාජකාරි ගොඩක් තියෙනවා මේ ටීම් එකට. මොනවද කරන් තියෙන්නේ? ටීම් එකක් විදිහට මධ්‍යස්ථානයේ පැය 8ක සේවයක් කරනවා. ඒගොල්ලෝ ගුරුවරු උගන්වනවා. මම නම් කාර්යාලේ වැඩ කරන්නේ. ඔෆිස් එකේ පැය 8ක සේවයක් නියත වෙනවා. පරිපාලන කටයුතු වලටයි පුහුණු කටයුතු වලටයි සහය වෙනවා. ඔයා කවුද? මම සඳමාලි. මොනවද කරන්නේ? මම විනය උපදේශිකාවක් ඉදිරින්නේ. අතරම මෙතනදී විනය ගැන සැලකිලිමත් වෙන්න ඕන, නායකත්වය ගැන සැලකිලිමත් වෙන්න ඕන. මේ හැමදේම කරද්දී කොච්චර කාලයක් ලැබෙනවද? දවසේ පැය 8 පුරාම ඒ කාලය ලැබෙනවා අපිට. මෙතනදී ගොඩක් වෙලාවට හැමෝටම ආදරය කරන්න උගන්වනවා. දරුවන්ට, පරිසරයට, ඒ දේවල් ගැන කතා කරනවා. ඔව්, අපේ දරුවෝ වගේම ඇත්තටම මේ දරුවන්ටත් අපේ දරුවෝ විදිහට ආදරය කරලා යාමක කියා දෙනවා. අපි කතා කරොත් මිස් ගෙනමත් කිව්වා BRC කුමාරි. මොනවද කරන්නේ? මම විනය හා සරඹ උපදේශිකාවක් විදිහට වැඩ කරනවා. දැන් කාලේ අනිවාර්යෙන් වැදගත් වෙන සරඹ කරද්දී විනය ගැන අනිවාර්යෙන් සැලකිලිමත් වෙදි. මෙයාලට ඒ දේවල් වලට කොච්චර වෙලාවක් හම්බෙනවද? දවසේ පැය 8ම වෙනවා. දැන් කාලයත් එක්ක ඉස්සරහට යද්දී ජීවිතේ මේ කට්ටිය කොයි වගේ තැනකද ඉන්නේ? හොඳ තැනක ඉන්නවා. මේ සැරේ ඇවිල්ලා ඉන්නේ ඕ ලෙවල් කරපු බැච් එක. ඒගොල්ලන්ට මේ ඉදිරි අනාගතේ සාර්ථක කරගන්න හොඳ අඩිතාලමක් තමයි මෙතන. ඉතින් කිව්ව ලස්සනම් බොරුව කිව්වේ කොයි අවුරුද්දද? ස්ටාෆ් එකට ඉතින් පොඩි පොඩි බොරු කියනවා. ඇත්තටම දවසට එකක් කියනවද එහෙම නැත්නම් ජීවිත කාලෙමද එහෙමද? පොඩ්ඩක් හිනස් වන්න ස්ටාෆ් එකත් එක්ක ඉඳගෙන පොඩි පොඩි බොරු කියවෙනවා. වා කවුද? මම පතිරණ ජයසිංහ. කොහොම ජීවිතේ? හොඳින් ජීවනවා. මොනවාද අද දවසේ කරන්නේ? අද දවසේ ඉල්ල මගේ පුහුණුවෙන් කටයුතු කරගෙන යනවා. දැන් මේ ඇඳුමත් එක්ක මේ බැජ් එකත් එක්ක මේ කට්ටිය අඳුර ගන්න පුළුවන් ඕනම තැනක. ලංකාවේ කොයි කොයි තැන්වලද මේ අය ඉන්නේ අද වෙනකොට? ලංකාවේ සෙන්ටර්ස් 57ක් තියෙනවා. ඒ 57ෙම ලබන්නේ. වා කවුද? මම නුවන්ති. මොනවද කරන්නේ? ගබඩා පාලක විදිහට කටයුතු කරනවා. ඕනම දේක් බලා ගන්න අවස්ථාවක් තියෙනවා මෙතනදී. එහෙම නැත්නම් මෙතනදී රැකවරණයක් හම්බ වෙනවා. දරුවන්ට කොයි වගේ රැකවරණයක්ද හම්බෙන්නේ? දරුවන්ට ඉතින් උපරිම රැකවරණේ දෙනවා. ඒගොල්ලෝ අපේ ළමයි විදිහ වගේම අපි රැක බලා ගන්නවා මෙතෙන්ට ආවට පස්සේ. හිතේ හයිය කොච්චරද? ගොඩක් තියෙනවා. ජීවිතේ කොයි පාරේ යන්නද කියලා දෙන්න. හරි පාර යන්න කියලා දෙනවා. තමන් හඳුනගෙන තමන්ට වඩාත් ගැළපෙන පාර මොකද්ද කියලා තීරණය කරලා ඒ පාර යන්න අපි උදව් කරනවා. කෙනෙක්ගේ කැමැත්ත අනුවද රැවුලවන්නේ? එහෙම නැත්නම් තමන්ගේ කැමැත්ත අනුවද? තමන්ගේ කැමැත්ත අනුව. ඔය රැවුල වෙනස් කරන්න කියලා කවුරු හරි කියනවා. කවුද කිව්වොත්? කවුරු කිව්වොත් ඒක අහන්න. කවුරුත් කිව්වට අහන්නේ නැහැ. මමම තීරණයක් ගත්තොත් මම රවුල වෙනස් කරගන්නවා. මේ හිතේ ඉන්න කෙනා වෙනුවෙන් ජීවිතේ වෙනස් කරගන්න හිතලා කොච්චර කල්ද? අවුරුදු දෙකක් විතර. වා කවුද? මම දේවරංගනී. දේවරංගනී මොනවාද දවස? කොහොමද අද දවස ගත කරන්නේ? දවස හොඳයි. වා කවුද? මම බීලසන්ති නිර්මිනි. මොනවාද කරන්නේ? පෞෂ්‍ය සංවර්ධන උපදේශිකාව විදිහට වැඩ කරනවා. කෙනෙක්ගේ හිතක් හදන එකද ලේසි හිතක් කඩන එකද? හිතක් හදන එක. මේ හිතත් හදලාද තියෙන හිත කඩිලත් තියෙන. හදලා තියෙන. ඇත්තට මේ හිත හැදුනට පස්සේ සාමාන්‍යයෙන් එක එක දේවල් වලට හිත වෙනස් වෙනවද නැද්ද? නෑ. හිත ගියපු තැන හැදෙන්නේ මොකද්ද? මාලිගාව. ඒ මාලිගාවේ අයිතිකාරයට මොකක්ද දැන්ට කියලා තියෙන්නේ? ගොඩක් ආදරේ කියලා. වා කවුද? මම ප්‍රබෝධා. ප්‍රබෝධා කොහොම ජීවිත? හොඳයි. මොනවාද මෙතනට එන කට්ටියට වාටු ගන්නන් තියෙන්නේ? දෙමළ භාෂාව. දෙමළ කියන්නේ අනිවාර්යයෙන්ම අපි ඉගෙන ගන්න ඕන භාෂාවක්. දැන් කාලේ හැටියට සාමාන්‍ය පැය කීයක් හම්බ වෙනවද? පැය 8යි.
සමනිග පවුලිස්සරත් පොඩක් කතා කරමු. අම්මයි තාත්තයි නංගී ඉන්නවා. ලංකාව අමතක කරන්නම් බැරි ටවුන් එක මොකක්ද? කුරුණෑගල. ඊළඟට පොළොන්නරුව උනොත් පොළොන්නරුව ටවුන් එකට කොච්චර ආදරේද? ගොඩක් ආදරේ. ගිරිතලේ වැව වගේද ඇත්තටම ඔය හදවතත්? ඔයා කවුද? මං සචින්ත. සචින්ත කොහමද අද දවස්? හොඳයි. සාමාන්‍යයෙන් මෙතනට එන කට්ටියට කෑම හම්බෙනවා, පිරිසුදුකම් ගැන හම්බෙනවා, ඇඳුම් පැළඳුම් හම්බෙනවා, මේ දේවල් ගැන කතා කරමු. ඔව්, ළමයින්ට යුනිෆෝම් එකක් හම්බ වෙනවා, කෑම දීම නම් තියෙනවා, කෑම හම්බ වෙනවා, ට්‍රාන්ස්පෝර්ට් එක සාමාන්‍ය මාසෙකට පුංචි දීම නමක් හම්බ වෙනවා දරුවන්ගේ ගමන් වියදම් කියලා. දැන් ඔය හැමදේමත් එක්ක පවුලක් ඉන්නවා, ඒ පවුල වෙනුවෙන් ගොඩක් දේවල් කරන්න ඕන. මොනවද කරන්නේ? ඔව්, මම ඉංග්‍රීසි උපදේශක වශයෙන් තමයි මේක සේවය කරන්නේ. දරුවන්ට ඉංග්‍රීසි පිළිබඳව දෙන්න පුළුවන් හොඳ දැනුමක් ලබා දෙනවා. අලදෝසි ගන්න කොච්චර ආසයිද? ආසයි නෑ. ඒ ආසාව අතැල්ල දාලා තියෙන්නේ නැත්නම් ඒක ගැන හිණයක්වත් නැද්ද? අලු පුඩින් කන්න ආස. ඔයාගේ නමත් කිව්ව? ඉනෝකා. ඉනෝකා මොනවාද මේ ආයතනයට ආවන් පස්සේ ඔයාට කරන්න තියෙන්නේ? මම සෞන්දර්ය උපදේශකවසෙන් සේවය කරනවා මෙහා. කලාව කියන්නේ අනිවාර්යම කෙනෙක් හිතක් හදන, එහෙම නැත්නම් ජීවිතේ ගොඩ දාන පැත්තක්නේ. මොනවාද ඔයාලට කරන්න තියෙන්නේ ආයත් එක්ක? සතුටින් ඉන්නේ. එක ආයක මල් පී දුනු බින් තීරේ පාර දිගේ කනින් කනට කොඳුර කොඳුර ඔබයි මමයි විතරයි හිටියේ. එක ආයක මල් පී දුනු බින් තීරේ පාර දිගේ කනින් කනට කොඳුර කොඳුර ඔබයි මමයි විතරයි හිටියේ. කොඳුර කොඳුර ඔබයි මමයි විතරයි හිටියේ. රාසිගේ අවුව වැටි දඹරන්නු ඔබ කෙරලි රාසිගේ අවුව වැටි දඹරන්නු ඔබ කෙහෙ සුලන් සමග පොර බැදුවා. ඔබට මතක නැති වුණාට අද වාගේ මතකයි මට. විටක පියෙක් විටක නායකයෙක් අපි කතා කරන්න සූදානම් ඔහු සමග. ඒ තමයි ගලගමුව ජාතික යෝන් සේනාංක පුහුණු මධ්‍යස්ථානයේ ස්ථානාධිපතිතුමා අයිබුවන්. අයිබුවන්, විශේෂයෙන්ම නායකයෙක් සමග කතා කරද්දී නායකයා අනිවාර්යයෙන්ම ඉදිරි දැක්මක් තියෙනවා. මොකද්ද මේ ආයතනයේ තියෙන ඉදිරි දැක්ම? අපේ ඉදිරි දැක්ම තමයි මේ රටේ ඉන්න තරුණ පරපුරට යහපත් අනාගතයක් හදන එක. කියන්නේ දැන් පාසල් හැර ගිහිල්ලා දැනට අධ්‍යාපන උසස් අධ්‍යාපනයට යන්න යොමු වෙන්නේ නැති, ඒ වගේම අය පාසල් යන්නේ නැති දරුවන්ට වෘත්ති අධ්‍යාපනය සහ ඒගොල්ලන් රැකියා ගත කරන එක තමයි අපි විශේෂ අවධානය යොමු කරන්නේ. මේ ස්ථානයේ ස්ථානාධිපති එහෙම නැත්නම් මධ්‍යස්ථානාධිපති විදිහට කාර්ය ගොඩාරියක් තියන කරන රාජකාරී, මොනවාද ප්‍රධාන රාජකාරී නායකයෙක් විදිහට මෙතන කරන්න ඕන? විශේෂයෙන්ම මෙතනේ දරුවන්ට අපි විශේෂයෙන්ම දෙන්න නායකත්ව පුහුණුව. ඉතින් නායකෙක් නායකත්ව පුහුණුව දෙන්න නම් අපිත් ඒ ගුණාංග තියෙන්න ඕනේ. ළමයට හැම වෙලේම ආදර්ශමත් වෙන්න ඕනේ අපි මාන් සහ මෙතන කාර්ය මණ්ඩල සියලු දෙනාම. ඉතින් ඒක තමයි අපි විශේෂයෙන්ම අපි ආදර්ශමත් වෙලා ඉන්නේ මෙතන දරුවන්. එතකොට දරුවන්ට ලේසි අපි ආදර්ශයට අරගෙන හැදෙන්න. මෙතනට එන කෙනෙකුට ඉගෙන ගන්න දේවල් බොහොමයක් තියෙනවා. මොනවද ඉගෙන ගන්න තියෙන්නේ? එහෙම නැත්නම් පාඨමාලා විදිහට, එහෙම නැත්නම් විශේෂ කාරණා විදිහට? විශේෂයෙන්ම අපි වෘත්තීය මාර්ග උපදේශනය, පෞරුෂ වර්ධනය, ඉංග්‍රීසි භාෂාව, තොරතුරු තාක්ෂණය, ඊට පස්සේ බාහිර ක්‍රියාකාරකම්, බැහැරගත පුහුණුව, ඊට පස්සේ සමාජයේ ජීවත්වනේදී සියලුම දේක් අපි උගන්වනවා. සෞන්දර්ය විෂයන් වගේ උගන්වනවා අපි දරුවන්ට. මේ හැමදේම ඉගෙන ගන්න ගමන් හෙට දවස වෙනුවෙන් බොහෝ දේවල් කරනවා. රාජකාරි බොහොමයක් තියෙනවනේ. හෙට දවස වෙනුවෙන් මෙතනට එකතු වෙන්න කෙනෙක්ට අවස්ථාවක් තියෙනවද? ඔව්, අත්‍යන්තම තියෙන. දැන් අපි හැම අවුරුද්දෙම ජනවාරි මාසේ සහ ජූලි මාසේ පාඨමාල පටන් ගන්නවා. ඉතින් ඒ අවස්ථාවට එකතු වෙන්න පුළුවන් දරුවන්. දුරකථන අංකයක් ලිපිණයක් කියන්න ඔබට අවස්ථාව තියෙන කොයි කොයි ප්‍රදේශවලින්ද මෙතනට ආරාධනා කරන්න කියලාත් මතක් කරන්න. ඉතින් ලංකාවේ හැමතෝ ඕන තැනකින් එන්න පුළුවන්. නමුත් අපි ගලුගම නිසා කෑගල්ල දිස්ත්‍රික්කයේ, එතකොට ගම්පහ දිස්ත්‍රික්කයේ වගේ ඒවා අපිට කිට්ටුයි. ඒ වගේ විශේෂයෙන් රත්නපුර දිස්ත්‍රික්කෙම දරුවන් වෙනවා. ඒ දිස්ත්‍රික්ක වලින් කිට්ටුයි. අපි ලිපිණේ තමයි ජාතික යෝන් සේනාංක පුහුණු මධ්‍යස්ථානයේ ආසිදෙනිය ගලිගමුව. අපි දුරකථන අංකය 0135 22 82 993. විනාඩියෙන් විනාඩිය ගත වී අලුත් හෝරාවක් බවට පත් වෙනවා. ඉතින් මේ හෝරාව පුරාටම සතුටින් ඉන්න බොහෝ දෙනෙක් සතුටත් එක්ක අද දවසේ අපට සමුගෙන යන්න වෙලාව ඇවිත්. සමුගෙනීම අලුත් ආරම්භයක්. ඒ ඔබත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන අපිට හැකියාව තියෙනවා අපිත් සමග එකතු වෙන්න. ලංකාවේ ඕනම තැනකදී අපි ඔබත් සමග කතා කරනවා. කතා කරන්න මට 0777 506 605 0114 709 700 මේ දුරකථන අංක දෙකම ඔබට විරුද්ධයි. ලංකාවේ සුන්දර තැනකදී හෙට දවසේදී කතා කරමු. ගිල්ලනවට සුබ දවසක්.